කියලා පිළිගන්නවා මුලින්ම. ඉතින් අද voltage control එකක් හදන්න යන්නේ variable power supply එකක්. ඉතින් මේකට මම ගන්නවා NPN transistor දෙකම D1047. ඉතින් මම මේක heat sink එකට high කරගන්නවා. මම ඉක්මනටම වැඩේ කරගන්නවා මොකද වීඩියෝ එක ගොඩක් කෙටියෙන් කරන්න ඕන නිසා. ඒ වගේම controller කරන්න මම මේකට ගත්තේ 10 key controller එක. ඉතින් මම මේක heat sink එකට දාගන්නවා. මේකට microvibrator අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද transistor දෙකේම collector දෙක එකට එකතු කරන නිසා. right මම මේ විදිහට දැන් පළවෙනි transistor එකේ emitter එක දෙවෙනි transistor එකේ base එකට පාස් කරනවා. right ඔයාලට පැහැදිලිද දැන්? ඉතින් collector දෙක එකට සම්බන්ධ කරගන්න වෙනවා. ඉතින් මෙතෙන්දී මට වයර් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේකේ මේ මැද පින් දෙක heat sink එක හරහා සම්බන්ධ වෙලා තියෙන නිසා ඒ කොහොම නමුත් වයර් කෑල්ලක් දාගන්න පුළුවන්. මම ඒකට වයර් කෑල්ලක් දාගන්න නැත්නම් පරිපතේ වලට පැහැදිලිව පේන්නේ නැහැ. එතකොට controller එක පාස් කරමු. මම හිතන්නේ දැන් හොඳට පේනවා ඇති. මෙතන collector දෙක එකට එකතු කරගත්තා. ඒ වගේම දැන් පළවෙනි transistor එකේ emitter එක දෙවෙනි transistor එකේ base එකට දාගත්තා. දැන් අපි controller එක පාස් කරමු. controller එකේ මැද pin එක පළවෙනි transistor එකේ base එකට පාස් කරන්න වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ pin එකට පාස් කරන්න වෙනවා. ඉතින් මම මේක මේ විදිහට පාස් කරනවා මේකට. ඔව් මේ විදිහට පාස් කරමු. right ඔයාලට පේනවා දැන් මම මේ voltage controller කරන්න දාගත්තු controller එකේ මැද pin එක base එකටත් අනිත් pin පැත්ත pin එකෙන් එකක් collector එකටත් පාස් කරගත්තා. එතකොට මම මේ විදිහට wire එකක් දාගන්නවා. controller එකේ ඉතුරු pin එක තමයි ground එක විදිහට ගන්න තියෙන්නේ. ඒ කියන්නේ voltage in එකත් ඒ වගේම voltage out එකත් විදිහට ගන්න තියෙන්නේ අපිට මේ pin එක. මේකට පොඩි wire කෑල්ලක් දාගන්නවා මේ විදිහට. right මම පැහැදිලි ඇති. ඊළඟට මම මේක check කරගන්න පොඩි bulb එකක් ගන්නවා 12 volts bulb එකක්. එතකොට මේකේ out එක වෙන්නේ දෙවෙනි transistor එකේ emitter එක. මම emitter එකට bulb එකේ එක පැත්තක් මේ විදිහට පාස් කරනවා. ඊළඟට input supply එක දෙන්න තියෙන්නේ collector pin එකට. මම collector pin එකට පාස් කරනවා wire කෑල්ලක්. ඒක collector දෙක transistor දෙකෙන් එකතු කරලා තියෙන නිසා කොයිකට පාස් ගත්තත් කමක් නැහැ. මම මේකේ දෙවෙනි එකට පාස් ගත්තා. එතකොට මේක තමයි supply in එක වෙන්නේ. එතකොට මම මේ එක common එකක් bulb එකේ එක පැත්තකට පාස් කරනවා. ඉතින් අපි දැන් check කරලා බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ wire එක තමයි supply input එක වෙන්නේ. මම ඒකට 12 volts supply දෙනවා දැන්. ඉතින් මේ bulb එකත් 12 volts bulb එක. හරි මේක තමයි supply රින වෙන්නේ.
ඒ වගේම මේක තමයි සප්ලයි දාන වෙන්නේ. ලාවටපත් වෙනවා වගේ පේන බල්බ් එක. පුළුවන් දැන් මේකෙන් වෝල්ටේජ් අඩු වැඩි කරගන්න. ඔයාලට පේන විදිහට කොහොම ෆිලමන්ට් එක ලාවට වයන්ටපත් වෙන විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම සම්පූර්ණ එළිය දක්වා වෙනකම් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක රත් වෙන්නේ නැහැ, සාමාන්‍ය ගානට රත් වෙන්නේ. අපි බලමු මේකේ කොහොමද වෝල්ටේජ් එක පෙන්වන්නේ කියලා. රයිට්, අවුට්පුට් එක මෙතෙන්ට දෙනවා මීටර එකේ. ඒ වගේම අවුට්පුට් එක මීටරේ ඇරින පැත්ත මෙතෙන්ට දෙනවා. ඔව් 1.6ක් පෙන්වනවා. මම තව අඩු කරගනවා බලන්න. ඒක වැඩි වෙනයි. අන්න ඔව් බිඳුවට වෙනකම් අඩු කරන්න පුළුවන්. ඉතින් බිඳුවේ ඉඳලම අපිට පුළුවන් මේක ටික වැඩි කරගන්න. ඉතින් වෝල්ට් එකක්. ඉතින් වෝල්ට් එකට මම හිතන්නේ පේන්නේ බල්බ් එකවත් වෙනවා. ඔයාලා පුළුවන් වෝල්ට් එකට වෙන විදිහත් බලන්න. යන්තම් පිලමන්ට් එකවත් වෙන්නේ. වෝල්ට් 2. ඉතින් පේනවා ඇති පැහැදිලිව. ඉතින් මේක අපිට පුළුවන් මේ විදිහට වෝල්ට් ගන්න ටික වැඩි කරගන්න. ඉතින් වෝල්ට් 9යි. මොකද මේ ලෝඩ් එක අල්ලලා තියෙන හින්දා වෙන්න ඇති ওই ගන්නට පෙන්නන්නේ. අපි බලමු මේකේ අවුට්පුට් එකේ වයර් එක බල්බ් එක ගලව ගන්නවා. දැන් අපි බලමු මීටර එකෙන් කොහොමද පෙන්වන්නේ කියලා. ඔව් 11.49 කියන්නේ ඒ වෝල්ටේජ් එක හරියටම පෙන්වනවා. ඉතින් ඔන්නම තමයි variable power supply එකක් හදුවේ. ඉතින් රත් වෙන්නේ මොකුත් නැහැ. සාමාන්‍ය ගානට තමයි රත් වෙන්නේ. මට රත් වෙන එක ඉතින් පෙන්වන්න තර්මෝමීටරයක් වගේ නැහැ ළඟ. ඉතින් ඔයාලත් හදලා බලන්න. අපි මේකේ පොඩ්ඩක් ඇම්පියර් එක චෙක් කරලා බලමු කොහොමද කියලා. හොඳයි, මට හිතුණා පොඩ්ඩක් මේක ඇම්පියර් එකක් චෙක් කරලා බලන්න කියලා. ඉතින් ඒ නිසා තමයි මම ඇම්පියර් මීටර එක මෙතන සෙට් කරගත්තා. ඒක වෝල්ට් මීටර එක අපේ ඇඩ්ජස්ටබල් කන්ට්‍රෝලර් සර්කිට් එක බල්බ් එක මම සප්ලයි දෙනවා බලන්න දැන්. වෙනසක් නැහැ. එතන වෝල්ටේජ් වෙනස් වෙන්නේ නැහැ. මම මේක වැඩි කරගන්නවා. ඔයාලට පේන හැටි බල්බ් එක මේ වගේ තත්තු වෙනවා. ඇම්පියර් 1.3ක් කරන් තියෙනවා. පූල් වැඩි කරනවා බලන්න. ඔව් ඇම්පියර් 2ක් දක්වා ආරන් තියෙනවා. ඒ වගේම මේකේ වෝල්ටේජ් 9ක් 9.6යි. කියන්නේ වෝල්ටේජ් එක අඩු වෙලක් තියෙනවා ටිකක්. ඉතින් ඔන්න ඔහොම තමයි ඇම්පියර් එක. රත් වෙන්නේ නැහැ. මට අල්ලන් ඉන්න පුළුවන් තරමට තියෙනවා හීට් සින්ක් එක. බලමු අපි ඇම්පියර් කීයද? 2යි. අපි බලමු තව බල්බ් එකක් මේකට දාලා මම මේකට තව බල්බ් එකක් පාස් කරනවා. හරි. මම දැන් තව බල්බ් එකක් මෙතෙන්ට දාගත්තා. බල්බ් දෙකක් පැරල් කරලා අවුට්පුට් එකට දාගත්තා. මම සප්ලයි දෙනවා බලන්න දැන්. අපි බලමු දැන් කොහොමද ඇම්පියර් කියලා. බල්බ් එක ලාවටපත් වෙනවා. එතකොටත් ඇම්පියර් 2ක් අරගෙන තියෙනවා. තව වැඩි කරගන්නවා. ඇම්පියර් 3.1යි. ඉතින් ෆුල් දාගමු බලන්න. ඉතින් ඔන්න ෆුල් වැඩි කරලා පස්සේ වෝල්ට් 8.8ක් වගේ තමයි පෙන්වන්නේ. ඉතින් ඇම්පියර් 3.8ක් අරගෙන තියෙනවා. ඒත් ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය ගානට රත් වෙනවා. හැබැයි ෂීට් සින්ක් එක දැන් කලින්ට වඩා ටිකක් රත් වෙනවා. ඔව් ටිකක් රත් වෙනවා. ඉතින් මේකට මෙච්චර ටිකක් ලොකු හීට් සින්ක් එකක් දාගෙන සාර්ථකව යූස් කරන්න පුළුවන්. ඉතින් අන්න තමයි අද variable power supply එකක් හැදුවේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැන් මේ ඇටවුම මේ විදිහට මීටර ටික සම්බන්ධ කරලා ඔයාලට කලින් පැහැදිලිව පේන්නේ ඇති පරිපථය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මීටර දෙකක්
මේ විදිහට සම්බන්ධ කරන්න ඕන නිසායි මේ විදිහට වයර් ටික හැමතැනින්ම දාලා පැහැදිලිත් නෑ. ඉතින් මේ විදිහට බලනකොට මීටර 2යි බල්බ් 2යි සර්කිට් එකයි විතරයි පේන්නේ. කොහොම හරි කමන්නේ ඔයාලට පේනවා ඇති ඇම්පියර් 3.8ක් වෙනකන් නැද්ද සාමාන්‍ය කරන්ට් රත් වෙනවා. දැන් නම් කලින්ට වඩා 30ක් රත් වෙලා තියෙනවා. ඉතින් කොහොම හරි ටිකක් ලොකු හීට් සින්ක් එකක් දාගන්න. කොහොමද ඇම්පියර් ඉස්සල්ලාම 2ක් වගේ තමයි යූස් කරේ තනි බල්බ් එකෙන්. එතකොට නම් රත් උනේම නැහැ අල්ලගෙන ඉන්න පුළුවන් ගන්නට. ඉතින් ඔන්නම තමයි variable power supply එකක් අද හැදුවේ. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ඇම්පියර් එක ටිකක් වැඩිපුර ගන්න පුළුවන් variable power supply එකක් නිසා. ඉතින් මෙන්න මෙහෙම තමයි සර්කිට් එක තියෙන්නේ. ඔයාලට පැහැදිලි ඇති. මම සර්කිට් එකත් මේකට ඇඩ් කරන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් එතකොට. ඉතින් හදලා බලන්න ගොඩක් සාර්ථකයි පරිපතය. මම හිතනවා සර්කිට් එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඒ වගේම මේකේ හොඳ නරක හැමදේම ඔයාලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඒ වගේම අලුත් වීඩියෝ කරන්න ඉක්මනටම එන්න.